Flexbox series එකේ අද අලුත් එපිසෝඩ් එක අද අපි කතා කරන්න යන්නේ Flex basis ගැනයි. අයිබෝන් කියලා පිළිගන්නවා මගේ front end යාළුවෝ හැමෝම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එක ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ Flex basis ගැන. හරි. මොකද්ද මේ Flex basis කියන්නේ? කෙලින්ම යමු demo එකට. මේ demo එකේ ඔයගලන්ට පේනවා HTML page එකක් තියෙනවා මෙතන. HTML page එක මම මෙන්න මේ විදිහට හදලා තියෙනවා මගේ structure එක. div tag එකක් තියෙනවා wrapper කියලා 100% width එකක් තියෙන. ඊට පස්සේ flexbox එක මම පාවිච්චි කරන flexible box කියලා. ඒකට තමයි මම flex පාවිච්චි කරලා තියෙන්නේ. ඒක ඇතුලේ paragraph 4ක් හතර දෙනාටම 1 2 3 4 කියලා classes හතරක් තියෙනවා. colors n කියලා මේ විදිහට abcd කියලා තියෙනවා. මේ abcd paragraph 4 classes හතරයි. ඊට පස්සේ හැම ක්ලාස් එකටම padding, text align, font size, color assign කරලා තියෙනවා. හරි. දැන් එතකොට මේ box හතර ගත්තාම ඒක ඇතුලේ තියෙන content එකේ width එක අනුව තමයි box එක adjust වෙලා තියෙන්නේ. දැන් මම හිතුවොත් මේ box හතරටම අනිවාර්යෙන් width එකක් දෙනවයි කියලා. minimum width එකක්. මේ අයට තියෙන්න පුළුවන් minimum width එක 200යි. ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. හැබැයි minimum 200ක් දෙන්න ඊට වඩා අඩු වෙන්න නම් එපා. හරි. ඒක තමයි මේ min width කියන්නේ. min width දැම්මා 200ක් විතර. මම මේක refresh කරන්න. refresh කරලා හරි මම මේක ටිකක් zoom කර මේ විදිහට දිගාරින්නම්කෝ. දැන් ඔයගොල්ලන්ට පේනවනේ ABCD මේ හතර දෙනාටම තියෙනවා. inspect කරලා බැලුවොත් මෙන්න මේ box model එකට ගියොත් මේ 200යි කියලා තියෙනවා. මේ හැම එකේම 200යි කියලා තියෙනවා. 200යි 42යි width height width එක 200යි. ඒකනේ දුන්නේ. right. දැන් මම මෙහෙම අඩු කරන් යනවා. හිතන්න මේක flex box එකක්. හරි. මෙහෙම අඩු කරගෙන යද්දී ඔයගොල්ලන්ට පේනවද මේ scroll bar එක ලොකු වුණා. දැන් බලන්න මෙතනදී scroll bar එකක් නැහැ. මේ අඩු කරන් යද්දී scroll bar එකක් එනවා. දැන් ඔයගොල්ලෝ හිතන්නේ responsive website හදද්දී මේ විදිහට scroll bar එකක් එන එක හොඳද? ඒතකොට user කෙනෙක් දැන් මෙහෙම scroll නොකරොත් මේ පැත්තේ තියෙන ඉතුරු ඒ කියන්නේ scroll මේ area එකෙන් හැංගෙන හරිය user සමහරට reach වෙන්නේ නැහැ. එතකොට ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් මේ scroll bar එන එක සෑහෙන අවුල් responsive web designing වලට. මොකද responsive web designing වල කියන්නේ scroll bars නැහැ. ඒ කියන්නේ මේ width එක, ඒ කියන්නේ මේ විදිහේ scroll bars නැහැ. කෙලින් අතර තියෙන පුළුවන්. හරහට කිසිම scroll bars නැහැ. හරි. එතකොට මේක ප්‍රශ්නයක් නේද? flex basis එන්නේ ඔන්න ඔතනටයි. හරිද? ඔන්න මම මේක resize කරා මේ විදිහට. දැන් මම මෙතනට ලියනවා min width වෙනුවට 200 වෙනුවට flex basis කියලා. හරිද? ඔන්න මේක දුන්නා. මම වෙන වෙනසක් නෑ. මම ඒක විතරයි දුන්නේ. හරි? 1 2 3 4 කියන්නේ මොනවද? children element. ඒකට මම දුන්නා minimum ඒ කියන්නේ width එක දීපයකට flex basis 200යි කියලා. දැන් මම මේක refresh කරන්න. refresh කරාම කිසි වෙනසක් උන්නේ නෑනේ. හරි. දැන් අර ඉස්සලා ප්‍රශ්නේ අපිට මතකයි scroll bar එකක් ආවා. දැන් මම මේක අඩු කරගෙන යන්නම්. බලන්න මොකද වෙන්නේ කියලා. දැන් scroll bar එකක් එනවද? නෑනේ. scroll bar එකක් වෙන්නේ හැබැයි අර minimum width කියන එක මෙතනට අදාළ වෙන්නේ නැහැ. මොකද flex basis කියන එක කියන්නේ අපි දැන් full width එකේදී අපි හිතමු structure එකේ අපිට මේ box එක තියෙන්න ඕන minimum width එක 200යි කියලා. හරි. නමුත් අපි මේක responsive වෙනකොට එක එක devices වල මේක open කරද්දී 200ක් තියන්න බැරි අවස්ථාවල් වෙන්න පුළුවන්. සමහර mobile devices තියෙනවා 360 460 ඒ වගේ අර width වලට අපිට හදන්න වෙනවා 400 ඒ වගේ. එක sizes වලට අපිට හදන්න වෙනවා. ඒතකොට මේ 200ක් කියන්නේ ලොකු ඉලක්කමක්. ඉතින් මේ වගේ හතරක් මේ විදිහට එක පෙළට තියෙද්දී අපිට 200ම තියන්න බෑ. දැන් මේ වගේ responsive view එකේදී දැක්ක නේද scroll bars එන්නේ නැතුව ABCD කියලා ලස්සන්ට පෙන්වන්න කරනවා. එතකොට මේ flex basis වල තියෙන වාසිය තමයි අන්න ඒක. අපි flex basis use කරන්නේ ඒ විදිහට අඩු වේගන මේව අපි resize කරද්දී scroll bar පිය නොවි මේක මේ විදිහට හදා ගන්න. හරි. දැන් අපි හිතමු පොඩ practical example එකක් ගැන අපි කතා කරමු. දැන් අපි flex basis දැම්මනේ 200 කියලා. දැන් මම මේ cut කරන්න. cut කරලා මේකටයි ඒ කියන්නේ 1 කියන මේ පළවෙනි box එකයි දෙවෙනි box එකයි
තුන්වෙනි බොක්ස් එකයි හතරවෙනි බොක්ස් එකටයි කියලා මම වැලියුස් හතරක් දාගෙන යන්නම්. මේකට 100යි, මේක 200ක් පෙන්නන්න, මේක 300ක් කරන්න, මේක 400ක් කරන්න. මම මේක ටිකක් මේ රීසයිස් කරලා රිෆ්‍රෙෂ් කරන්න. හරි. දැන් පේනවනේ පළවෙනි බොක්ස් එක 100යි, දෙවෙනි එක 200යි, 300යි, 400යි. දැන් මේ බොක්ස් සයිසස් ගත්තාම ඔයගලන්ට පේනවා මේක ඒ විදිහට හැදිලා තියෙනවායි කියලා. දැන් මම මේක රයිට් ක්ලික් කරලා මම පෙන්නන්න ඉන්ස්පෙක්ට් කරලා මේ 2 කියන එක 200යි, 3 කියන එක කීයද 300යි, 4 කියන එක කීයද 400යි. ඒක ප්‍රශ්න නැහැනේ. හරි. ඒ කියන්නේ ඒ width එක පෙන්න ගන්න පුළුවන් නම් scroll bar ඒ කියන්නේ මේක ආයි resize කරගන්න ඕනේ නැහැ. ඉස්සෙල්ලා අපි flex basis එකේ අපි අඩු කරපුවාම එමුණානේ. දැන් හරි. දැන් මම මේක අඩු කරගෙන යනවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මේ වගේ වෙලා එක එක width අපි හිතමු අපි හදන site එක logo එක තියෙන මෙතන. ඊට පස්සේ තව මොන හරි login sign up තව අපේ ලොකු navigations ටික මේ හරිය තියෙනවා navigation අර links ටික. ඒර හිතන්න ඒ වගේ site එකක් අපි හදනවයි කියලා. search box එක තියෙනවා නොමිතන්නකෝ. ඒ වගේ වෙලාවකට මේ මෙහෙම වෙනවා. දැන් මේක දැන් මේම ගොඩාක් අඩු වුණාම අපිට අර element ටික තියාගන්නත් බෑ නේද? දැන් ඒ වෙලාවට අපිට මතක් වෙන්නේ ඊළඟට මොනවද? flex මොකද්ද? wrap එක. flex wrap ඊළඟට flex grow එක. හරි අපි ඒවත් පාවිච්චි කරමු. දැන් flex wrap එක දාමු. මේකට එනවා flex wrap එක wrap කියලා. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේක ආයි resize කරමු. refresh කරා. දැක්කද? මේක මෙතනින් යාම මෙහෙම පයින්නවා. ඊට පස්සේ මෙහෙම පයින්නවා. දැන් මේකෙදි දැන් ඔයාලා බලන්න මේක කලර් එක ටිකක් grow උනේ නෑනේ. අර මම වචනේ කිව්වා. කලර් එක මෙහෙම දිගට ආවේ නෑ. ඒකට මොකද්ද කරන්න පුළුවන් අපිට? grow කරන එක. ඒකට කියන්නේ මොකද්ද? flex grow එක 1 කියලා දැම්මොත් මොකද වෙන්නේ? දැක්කද? ලස්සන්ට grow වෙලා එනවා. බලන්න fully responsive නේ. මොනවත් scroll bar එකක්වත් ආවේ නෑ. කිසිම ප්‍රශ්නයක් නෑ. ලස්සනට මේක මේක එනවා. බලන්න මේක 100යි මේක 200යි මේක ඇත්තටම ටිකක් ලොකු වැලියු එකක් ඉඳලා 300 තියාගන්න බැරි නිසා තමයි ඒක එහෙම වෙන්නේ. නැත්තම් මෙතන මේ view එකේදී 300 ලස්සනට තියාගන්නවා. දැන් තේරුණාද? මේක තමයි අපිට Flexbox පාවිච්චි කරලා ගොඩක් responsive site හදාගන්න ලේසි වෙන්නේ මේ විදිහට. ඒක නිසා තමයි අපි responsive site හදනවා නම් මෙන්න මේ වගේ Flexbox පාවිච්චි කරන්නේ. හරි. එහෙනම් අද දවස් වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් අපි අද කතා කරේ Flex Basis ගැන. ඉතින් ටික practical example එකකුත් මම ගෙනාවා. Flex Grow, Flex Wrap පාවිච්චි කරලා තව පොඩක් enhance කරලා අද වීඩියෝ එක. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like කරලා subscribe කරලා channel එකට notification bell එකත් ඔබන්න. හැමෝම අතරේ මේක share කරගන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. හැමදෙනාටම නම් ජය වේවා. cheers අපි ගියා.